වෙනත වගේම සාදරයෙන් පිළිගන්නවා අද වීඩියෝ එකටත් ඔයාලා හැමෝම. අද අපි කතා කරන්නේ නිවැරදිව වීඩියෝ අප්ලෝඩ් කරන හැටි. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඔයාලා මේක තුළ ඉන්නේ EMTech Com YouTube channel එකත් එක්ක. මේ channel එකකින් ඔය කට්ටියට තාක්ෂණික මෙන්ම අධ්‍යාපනික වීඩියෝත් ලබා ගන්නට පුළුවන්. ඔය කට්ටිය නිවැරදිව YouTube channel එකක් හදා ගන්න ආකාරය නැරඹීමට මේ වීඩියෝ එකට යන්න. මුලින්ම අපි YouTube app එකට යන්න ඕනේ. මගේ YouTube app එක උඩින්ම තියෙන ඔය කට්ටියට පේනවා ඇති. මම මේක open කරගන්නවා. දැන් ඔය කට්ටිය අර උඩින්ම තියෙන channel logo එක click කරන්න ඕනේ. ඔන්න මම දැන් click කරනවා. දැන් ඔය කට්ටිය ඕකේ තියෙන your channel කියන එකට යන්න ඕනේ. මේ විදිහට ඔය කට්ටිය channel එක බලා ගන්න පුළුවන්. දැන් ඔය කට්ටිය ඒකේ යටින්ම තියෙන දන ලකුණ ඔබලා වීඩියෝ එකක් අප්ලෝඩ් කරගන්න ඕනේ. ඒ හින්දා අපි දන ලකුණ ඔබමු. දැන් ඔය කට්ටිය උඩින්ම තියෙන අප්ලෝඩ් ද වීඩියෝ කියන එකට යන්න. දැන් ඔය කට්ටියට මෙතන ඔය කට්ටිය වීඩියෝ ඔක්කොම බලා ගන්න පුළුවන්. එතනින් ඔය කට්ටියට අවශ්‍ය වුණ වීඩියෝ එක තෝරගත්තම ඔය කට්ටිය මේ විදිහට තමයි පේන්නේ. ඔය කට්ටියට මේකට create title කියන එකෙන් ඔය කට්ටිය මේකට නමක් add කරගන්න පුළුවන්. add description කියන එකෙන් ඔය කට්ටියට description එකක් add කරගන්න පුළුවන්. ඊට යට තිබ්බ එක අනිවාර්යෙන් public කියලා තියෙන්න ඕනේ. මේකෙන් අහන්නේ ඔය කට්ටිය මේක අප්ලෝඩ් කරන්නේ පොඩි කට්ටියටද ලොකු කට්ටියටද කියන එක. මේකේ යට තියෙන එකෙන් ඔය කට්ටියට location එකක් add කරගන්නත් පුළුවන්. playlist එකක් add කරගන්නත් පුළුවන්. මම කියවපු ඔක්කොම හරියට කරාද කියලා බලලා ඔය කට්ටියට මේක අප්ලෝඩ් කරන්න පුළුවන්. අප්ලෝඩ් වෙනවාද කියලා ඔය කට්ටියට manage videos කියන තැනින් බලා ගන්න පුළුවන්. ඒක අප්ලෝඩ් කරාට පස්සේ ඔය කට්ටියට මේ විදිහට තමයි පේන්නේ. වීඩියෝ එකෙන් අපි කතා කරේ YouTube එකට නිවැරදිව වීඩියෝ එකක් අප්ලෝඩ් කරගන්න ආකාරය. අද වීඩියෝ එක බලන්න අප හැමෝටම ස්තුතියි. තවත් වීඩියෝ එකකින් හමු වෙමු. මතක නොකර subscribe කරලා යන්න.